ඔන්න පුතේ හිතගෙන කවියක් කියන්නයි යන්නේ. මොකා? හිතගෙන කවියක් කියන්න. හිතගෙන කවියක් කියන්න බලන්න. නන්දගේ හිත දූ කොමනි මට දෙන්න. හොඳටම හොඳයි නේ. දුන්නා වෙන එක. මාමගේ ඉරේ මං මර මර වැඩ ගන්න. මේ දවස්වල කොහොමටත් මොකද යන්න? සුනාමි වගේ ඇහිලා ඉන්නේ ඒකින්ද වැඩ ගන්න එනවා. ඔයාට වැඩ නෑ නේ ඒක. නන්නගේ හිතේ හොරාට පැනලා යන්න. ඒක නම් ජෝක් වැඩේ. මටත් මාත් කැමතියි යනවා නම්. මගේ හිතේ දෙන්න වරගෙන යන්න. ඒ! යකෝ හරි කෙලියන්නේ. අපි මේ කාලේ දෙන්නම ගිහිල්ලා මේ කන්න දෙන්න හරි අමාරුයි. ඔයාද කන්න දෙන්නේ මන්ද? ඒකත් හැබැයි ඒකත් ඔයා මං කිව්වේ අනුන්ගේ ඒවාමයි හොයන්නේ. ඒක තමයි යකෝ ඒකත් ඇත්ත. අනේ කමක් නෑනේ මට පුළුවන්. පුළුවන්. පුළුවන් විදිහට එක වෙලාවක් හරි දෙනවා තුන් පාරට බෙදලා. අම්මටම ඒක හොඳටම හොඳයි. එහෙම නෙමෙයි අනේ. එහෙනම් අනේ. දැන් තමයි ගලාගෙන එන්නේ බලන්න. ඔන්න පුතේ. තව එකක් කියන්න බලන්න. නන්ද යාමේ හිරු බැස යන වෙලාවක. ටොපේ ටොප්. නිකට අතතියම් බර කල්පනාවක. අනේ හොඳටම හොඳයි. හිනා විටදී තනියම හුද කලාවක. එන්නේ නගේ කවුරුත් නැති වෙලාවක. අනේ මාවත් එක්ක යන්න අනේ. අපි අප්පෝ ඔයාව තනියට ගෙනියන්න පුළුවන්. අනේ මාවත් එක්ක යන්න. හැබැයි මෙහෙමයි. ඔව්. පද තුනක් විතර හොඳට යනකොට අන්තිම එක වරදිනවා. අනේ වරදිනවා. ඔව් පුතේ. මොකද අනේ? අනේ මං ඔයා උගන්නපුවා තමයි. ඔයා තුනක් හොඳට දීලා එකක් වැරදිට දීලා. නෑ ඒකත් වැරදිට දෙන්න ඕන. ඔව්. ඔව්. ඔන්න පුතේ තව එකක් ගලාගෙන එනවා. අපේ කියන්නේ ඔයා මේ ගලන් මේ මට හිතෙන්නේ දැන් වැස්ස නම් පෑව්වා. කමක් නෑ නේද? තව එකක් කියන්න. තව එකක් කියන්න. ඔයාට මොකද ඉතින් ගලාගෙන යන එකට ඉතින් ගලක් ගහන්න හරි බැරි. ඔව් ඔව්. තව කියන්න බලන්න. ආදර ගුණ වදන සුදොළුව දකින කොට. අනේ අපේ මාත් දැක්කා. ඉවසිය හැකිද හදවත ඇති කොල්ලෙකුට. අනේ අපේ මං වගේ. වචනක් කියන්නට හිතුණා විනෝදෙට. හොඳටම හොඳයි. මං හරි ආදරෙයි උඹ ඔය හිනාවට. ඈ මං කිව්වේ පුතේ තුනක් විතර හොඳට යනකොට එකක් වරදිනවා. ඔන්න පුතේ ඔයාටත් එකක් කියන්න හිතුණා. මට? ඔව්. අනේ අප්පෝ එපා මට නම්. එහෙනම් මෙයාට එකක් කියන්න. අන්න එයාට කියලා දාන්නකෝ. හැබැයි පුතේ කොල්ලා කලකිරිලා ඉන්නේ. ඈ මේකට අත තියා මර කල්පනාව. නෑ එහෙම නෙමෙයි නේ. ඔන්න පුතේ. එයාට කියලා දාන්නකෝ. කනට ගියත් කන බත් ටික ගිලී ගියා. යකෝ ගිලෙනවා තමයි මාත් දැන් ගිලන ආවේ. බොනට ගියත් බොන දෙවි ටික පිරී ගියා. යකෝ පේනවා තමයි. නින්දට ගියත් එළි වෙන තුරු නින්ද ගියා. අනේ අපේ ඔව්. උඹ නිවන විටදී මාහට වමන ගියා. ඒයි අපේ යකෝ වෙලාවට හොඳ මම කිව්වේ බඩේ ගියේ නෑනේ. හොඳ වෙලාවට උන්ට වතුරක් නැතුව ආවේ. ඔව් ඔව් ඔව්. බොහොම අමාරුවෙන් ඉතුරු ටික කරගත්තා. ඔව් මං ආව මං කතාවර ඉන්න වතුර. ඔව් ඔයාගෙන නාහෙන වතුර තිබ්බනේ ඉතින් එතනින් පල්ලෙහාට ඕන දෙයක්. මං.